මම ලංකා ප්‍රගතිකුල සංගමයේ ලේකම් මයුර සේනානායක යුනයිට් සංවිධානයේ නියෝජනය කළා. මයුර සේනානායක නම නෑ මෙතන. I.M. සේනානායක. හරි. මොකද නියෝජනය කරන්නේ? මම ලංකා ප්‍රගතිකුල සහ යුනයිට් සංවිධානයේ නියෝජනය කළා. ප්‍රගති. හරි. ඔබතුමා මේ ජයකර්තා සමාජිකයෙක්? ජයකර්තා සමුදාය සමාජිකද ඔබතුමා? මම සමාජික. ඔබතුමා සමාජික නෙමෙයි. හරි. not a member. ඒකට ඔබතුමා නියෝජනය කරන නමුත් ඔබතුමා සමාජිකයෙක් නෙමෙයි. හරි. ඔබතුමා මම තරිඳු දුර ගෙදර මම තරුණ ජනමාධ්‍යවේදීන්ගේ සංගමයේ වගේම යුනයිට් කියන සිවිල් යුනියන් එකතුව නියෝජනය කරනවා. එතකොට යුනයිට් එකේ මෙතනට එන්න බැරි වුණ ඇඟලුම් කලාපේ වෘත්ති සමිති 4ක් තියෙනවා. ඊට අමතරව මම කියන නියෝජනය කරන අය EPF එක නියෝජනය කරන අය මාධ්‍යවේදීන් EPF එක නියෝජනය කරනවා. මමත් සමාජිකයෙක් ඇතුළුව මම හිතන්නේ ඊට අමතරව පෞද්ගලික අංශ වෘත්ති සමිති ගණනාවක් යුනයිට් කියන එකතුවේ ඉන්නවා. මෙතනට එන්න ඒ හැමෝම නියෝජනය වෙනවා. මම දුමින්දනාගමුව මම පෞද්ගලික සේවක මධ්‍යස්ථානයේ සභාපති. අපි කම්කරු දෙපාර්තමේන්තු ලියාපදිංචි වෘත්ති සමිතියක්. අපේ ශාඛා තියෙනවා වෘත්ති ආයතන කීපයක. දැනට මම මේ සම්බන්ධයෙන් අධිකරණ ක්‍රියාමාර්ගයට ගිහිල්ලා තිනවා. ඒ නඩුවෙත් මම සහ අපේ සමාජිකයෝ කීප දෙනෙක් ඒ නඩුවට සම්බන්ධ වෙලා තියෙනවා. ඔබතුමා සමාජික දීප්තිය? නෑ. ඔබතුමා සමාජික නෙවෙයි. ඔබතුමා නියෝජනය කරනවා ඔබතුමා දීප්තිය සමාජික නෙවෙයි. හරි. ඔබතුමා So I am Swastika Arulinga. Are you a member of the AP? Yes, I have a account, but whether we are heads of unions, no, so we don't have to be members to be present here. So just to understand. Very well, but that's not a very relevant question. But that's relevant. Yeah. Mama Danush Patira, Unite Sangidana Niyojana කරනවා. Oh, sorry. Mama Danush Patira, Unite Sangidana Niyojana කරලා මෙච්චර සාකච්ඡාවට සම්බන්ධ වෙනවා. No, Danush Patira. You are a member, right? Yes. මම ආනන්ද පාලිත සමගිය ඒකාබද්ධ වෘත්තීය බලවේගයේ මාවුට ප්‍රකාශක කැඳුම් කරු අපි ඒකාබද්ධකේ ඉන්න සමගිය සේවක සංගමයේ කර්මාන්ත සේවක සංගමයේ තුළු 22ට වඩා සමාජික සංඛ්‍යාව. යෝගි මට කෙටි මතක් කිරීමක එදා මම එක්කයි දුරකථනින් කතා කරේ පොලිසිය මහත්වරු. පස් දිනක එක සාකච්ඡාවක් දෙන්නකෝ දෙකමාරට අපි ඒක ප්‍රතික්ෂේප කරා හේතුව ඒ වෙලාවේ අපි තිබුණු විරෝධතාවයක්. ඒ වෙලාවේ පේපර්ස් ගන්නලා තිබුණේ අපි ඉල්ලුවා 20 දිනක එක සංකල්පයක් ඒ සතියෙම. ඒතකොට කිව්වා ඔබතුමා කිව්වා ඒ සතියේ බෑ සති දෙකක් තුල දෙන්නම් කියලා. ඒ එකඟතාවය තමයි 20 දිනක එක සති දෙකක් තුල දෙන්නම් කියන එකතාවය තමයි අපි නෑ. නෑ ඒ වෙලාවේ ඉංග්‍රීසි තිබුණේ පස්සේ තමයි ඉල්ලුවේ ඒ පස්සට ආනවා අපි මම අවස්ථාව දුන්නා. ඒක තමයි. සමාජික ඔබතුමා කරදන්නේ නෙමෙයි මමයි කතා කරේ. සේවක සමාජිකද ඔබතුමා? නෑ දැන් ඉස්ලාමීය නම සමාජික නෙවෙයි වෘත්තීය සමිතිය ලියාපදිංචි සංගමයේ වෘත්තීය සමිතිය වෙන ඒවායේ සමාජික මේක නෙවෙයි. නෑ EPF එක සමාජික නෙවෙයි. EPF එක ඊටම සමාජික. මෙතුමා EPF එකේ මේ ප්‍රශ්නය අහන්නේ. පොඩි කරුණක් ඉදිරිපත් කරනවා. වෘත්තීය සමිතිවල සමෝරිදයක් තියෙනවා පිටතින් කෙනෙක් ඇතුල් වෙලා ඉන්න පුළුවන් සමිතියක. ඒ නිසා අපි මේ සම්බන්ධලා ඉන්න වෘත්තීය සමිතිය නියුක්තව. සහ දැන් මම හිතන ආනන්ද පාලිත සහෝදරයා කලින් ස්ටේට්මන්ට් එක ඒක අපිට මුදුම ඒක අදාළ නැති දෙයක්. පොයින්ට් එක ඩෙවලොප් කරනවා වගේ දෙයක් නිසා තමයි මේ සහ මේ නෑ මෙතුමා සමාජිකයෙක් නෙවෙයි කියන්නේ මෙතුමා විශ්‍රාමික නිසා. මම හිතනවා මෙතුමා සේවය කරපු කෙනෙක්. සමාජිකයෙක් විදිහට ඉඳලා විශ්‍රාම ගත කෙනෙක්. කතා කරන්නේ සමාජික නෝනා කියන කරුණ දැනගන්න තමයි මම මේක කරුණ දැනගන්න. ඔබතුමා දක්ෂ දේශපාලනඥයෙක්. ඔබතුමා ගැලපෙන දේශපාලනඥයෙක්. වෘත්තීය සමිතියක් මේ මේක මෙතන වෘත්තීය සමිතිය ඇටියට ඔබතුමා දිගට මේ ඩෙවලොප් කරන නිසා තමයි මේකයි කරන්නේ. විභාගෙන් තමයි අපි නෑ අඳුර ගැනීම කරන්නේ. නමුත් ඒකට පොයින්ට් එක ඩෙවලොප් කරනවා. Keep asking us to whether we are EPF, ETF account holders, but we are trade unions which are EPF, ETF account holders, and this is a public issue. අපි අනිවාර්යයෙන්ම ඒක වැරදි මම හිතන්නේ ඒක අනවශ්‍ය ක්‍රියාවලිය. හරි මම මෙහෙම කියන ඔබතුමාට ඕන නම් දහස් ගාණක් අරන් එන්නම් ආයි. EPF අපි හෝල්ඩර්ස්ලා දහස් ගාණක් අරන් එන්නම් ඕන්න. එක එන්නම්. ඕන්න එකන් එන්නම්. මේක වට කරන්න එකන් ඇවිල්ලා. හරිද මේක වට කරන්න එකගෙන ඇවිල්ලා ඕන්න. දැන් මෙතනදී අධ්‍යයනය කරන්න පුළුවන්. නමුත් මම කියන්නේ දීලා තියෙන්නේ නියෝජිතයන් අන්න ඒක ඔබතුමා හරි. නෑ අපි නියෝජිතයන් වෙන්න අපි ඉන්නේ අපි යුනයිට් සංවිධානයේ කරුණා කරලා ඔබතුමා දේශපාලනඥයෙක්ව හිතෙන්න එපා. දේශපාලනඥයෙක්ව නියෝජිතයන් වෙනින් අපි අපි යුනයිට් එකේ ඉන්නෝ සේවක සාධකාර මුද්‍රේ සමාජිකයෝ. මම ජගත් ගුරුසිංහ නැත්තම් සමාජිකව ගන්දිට කියන්නේ ඒක උදාහරණයක් අයිතියි. නමුත් මම අපි කැමති දන්න ඔබ මෙතන සේවක සංවිධානය ගන්න ඇවිල්ලා ඉන්නවා. සමාජික අධ්‍යක්ෂ කෙනෙක් ඒක දැනගත්තු කාරණයක්. ඒක දැනගන්න ඔබතුමාට කැමති නැත්නම් මම දන්න එක කිසි මොකක්ද කියලා.
කැමති නැත්නම් කියන්න ඕනේ නැහැ. මම කැමති නැහැ. නැත්නම් අපිට පුළුවන් වාර්තාවලින් දැනගන්න හරි කරන්න. මේක පස්සේ වෙන අහන්න හිතෙන්නේ ඔබතුමා නියෝජිතයන්ට එන්න කියලා. නෑ අපිට ඔබතුමා එන්න කිය නියෝජිතයන්ට. අපි හිතන්නේ මෙතන අර නියෝජනය තමයි වැදගත් වෙන්නේ කියන එක. මම ජගත් ගුරුසිංහ නියෝජනය කරන්නේ ටෙලිකොම් වෘත්තීය සමිතිය. ඒ වගේම එක්සත් කම්කරු සම්මේලනයේ ප්‍රධාන ලේකම්. ඔබතුමා සමාජිකයෙක්ද නැද්ද කියන කියන්න පුළුවන්ද? මම සමාජික මම විතරන්නේ ටෙලිකොම් එකේ සියලුම සේවකයෝ සමාජිකයෝ. සහ එක්සත් කම්කරු සම්මේලනයේ ඉන්න 10000කට වැඩි සේවකයෝ ඒ සේරම සේවකයෝ සමාජිකයෝ. මම විජේපාල වීරකෝන් වාණිජ කාර්මික සේවක සංගමේ භාණ්ඩාගාරික. ඔබතුමා කියන්න පුළුවන් සමාජිකයෙක්ද නැද්ද කියන්නේ? දැනට සමාජිකයින් නෑ සමාජික නෙවෙයි. මම HMPB හේරත් භාණ්ඩාගාරික ලංකා බැංකු සේවක සංඝ. මම සමාජිකයෙක්. ලංකා බැංකු සේවක සංඝ? ඔව්. APF එකේ සමාජික ලංකා බැංකු නෙවෙයි? නෑ ලංකා බැංකු සේවක සංඝ. බැංකු 18ක් තියෙනවා. ඒකේ සමාජික සේවකත් සමග සමාජික නෙවෙයිනේ බැංකු සේවකයෝ. නෑ අපි සමාජික. සේවකත් සමග ඔව්. නෑ මං හිතන්නේ වැරදි අවුලක්. නෑ ලංකා බැංකුව නෑ පීපල්ස් බැංක් නෑ. පෞද්ගලික බැංකුව නෑ රාජ්‍ය උපසාජන බැංකුව තියෙනවා. HDFC බැංකුව තියෙනවා. ඒවේ සමාජිකත්වයේ. මම සමාජිකයෙක්. සමහර බැංකු ඒ කියන්නේ ඔබතුමාට පුළුවන් ඕනනම් චෙක් කරන්න මම ඇවිත්. ඔබතුමා මොන බැංකුවේද? මම රාජ්‍ය උපසාජන බැංකුව. රාජ්‍ය කුසල් SMI. ඒක තියෙනවා. ඒක තමයි මම ඔබතුමාට පොඩි පැහැදිලි කිරීමක් කරන්න මේ සාකච්ඡාව ඉදිරියේ නැත්තම් පොඩ්ඩක් අපි අන්කම්ෆර්ටබල් වෙන්න ඉඩ තියෙනවා. මට හිතෙන්නේ මේ වෙලාවේ වැදගත් වෙන්නේ දහස් ගණනක් සේවකයෝ වෘත්තීය සමිති වලට බැඳිලා තමන්ගේ ඡන්දයෙන් නායක විදිහට පත් කරලා තියෙනවා. තමන්ව රෙප්‍රසන්ට් කරන්න ඇවිල්ලා මෙතන කතා කරන්න. එතකොට නෑ ඔබතුමා උපක්‍රමශීලීව මේක මතු කරන්න යනවා. මේක වීඩියෝ වෙනවා. මෙතන යම්කිසි මතු කිරීමක් කරන්න යනවා. ස්වස්තිකාරුලිංගම් කියන නීතිඥවරිය. ඇයව තමන් සේවකයන්ට අයිතියක් තියෙනවා. තමන්ව නියෝජනය කරන්න අවශ්‍ය දැනුම, තමන්ට නියෝජනය කරන්න අවශ්‍ය ඒ වෙලාව වේරන් කරන්න පුළුවන් කෙනෙක්ව එවන්න. තමන් දැන් ෆැක්ටරි වැඩ කරන අතරේ. දැන් මෙතුමියගේ සංගමේ සමාජිකයෝ දහස් ගණනක් ෆැක්ටරි වල වැඩ කරනවා. තමන්ව නියෝජනය කරන්න එවලා තියෙනවා මෙතනට කතා කරන්න. ඉතින් ඒ නිසා අපි ඒ මට්ටමේ සාකච්ඡාව යමු. නෑ ඒ මට්ටමේ සාකච්ඡාව යන්නේ කියන්නේ හඳුනා ගැනීම තමයි මම මේ කතා කරේ. එතකොට සමාජිකයෝ නොවන ඉන්නවා මෙතන 4ක් විතර 10 දෙනාගෙන් 6 දෙනෙක් විතර සමාජිකයෝ. එහෙමනේ අපි පටන් ගමු ඒ ආකාරයෙන්. නෑ ඒ වචන අදාළයි. සමාජිකයෙක් නොවන අයට හරි ඉවරයි. මම කිව්වේ නෑනේ. ආවට පස්සේ ඔබතුමාලා කැමති නැත්නම් Talvi, I just want to, we want to come to the නැත්නම් විවෘතව governor. නියෝජනය කරන්න කියන්නේ ඒක ඔබතුමාලාගේ Governor, we want to get to the main point. We want to get to the main point because I mean the tone was very confrontational, but we want to get to the main point. The point is this: that as you very correctly said, you are the custodian of the EPF and ETF funds. And when you say only EP. EPF funds, right? Custodian, and as you have come and said in the media also that you are going to subject that to domestic debt restructuring. And now the Supreme Court also has given a decision on that 30% bill. So either it will be subjected to DDR or there will be a 30% taxation levied on it. So that those are the options. So our primary demand is that, because whether we are members or leaving the discussion aside, our primary demand is that we represent thousands of workers. We are only few of us here. You cannot touch EPF and ETF funds because these are workers' savings. And when you look at plantation workers and when you look at factory workers, these are literally their only savings. So you can't touch that funds. That is our primary demand. And of course, then when we make that demand unconditionally, that is our primary demand here. That you cannot touch it. You are the custodian, which means you have to act in the trust of the people. So when you are the custodian and when you decide to slash EPF and ETF revenues without asking a single account holder, then you're not acting with legitimacy and you're not acting as the custodians of the people, right? So that is our primary demand and that's non-negotiable. And we also here to say that this EPF and ETF, because it's such a complicated economic issue in the start, people were very confused. It took us a lot of time to speak to economists and understand this. But once we did, we have started raising awareness amongst our members. So when people do find out what you all are doing here, that is slashing the only savings of people, there's going to be political turmoil.
in this country. So I just want to send that very clear message to you. But of course, now the question is, what is the alternative? Our country is in an economic crisis. This is the only thing which the government has been saying is this is our only alternative, and so on. So for that, which I want to say, and of course the others will also speak, say is we have given a statement in the media as to what alternatives you can propose. Inland Revenue Department has come up before the COPE committee and said there is so much of tax evasion and many of them are private bondholders, so you can take action on that. We have written to you several times regarding misinvoicing and transfer pricing issues, which no action has been taken so far. Vijayadasa Rajapaksa said in Parliament there is 53 billion US dollars which has been stashed off in offshore account. Nothing has been done on your part. So there is so many other avenues and methods which the central bank could have taken in order to deal with this domestic debt issue, but instead you go and touch on the weakest of us and take our money. So I just want to give that initial point and an initial demand, and I want to say that that is non-negotiable. You can't, as a custodian, you can't touch on our funds. Then you're violating the trust. Then you can't be the custodian anymore after you take such a decision. So that is what I want to say on my behalf. But others will also speak, and then maybe you can respond. To first. I don't agree, 100% disagree with what you say. You have a right to do that. As a custodian, it's all the other issues you raise here. Here we are going to talk about the EPF as a custodian, how best we can protect the members of the EPF. For us to protect the members of the EPF, this is the best opportunity that we have to protect the members of the EPF. Why I say that, but to say not to touch EPF is when you look at the proposal that Parliament, Executive, Judiciary and the Legislature all now have resolution has been approved. It's a law. If you say don't touch, then you are saying us let them subject to 30% tax. As a custodian, as a members of the representing APF, for their best interest is to participate in this exchange and get the best return that they can get out of this proposal. It's already, we understand you have petitions, you file all this failed, or judiciary rejected, the Parliament accepted, Executive accepted. It's a country law, it's a law. From our side, what we can do as a custodian, the best thing that we can do for the members is to select what is the best for the APF members. This is what we are doing here as a custodian. We will select the ones. Now the Supreme Court judgment also given very clear. It's a not constitutional violation. It's a fair resolution. That's a landmark determination that was issued today. It's in public now. In the Parliament, it clearly says this is a very fair solution. This is for the best interest of the EPF members. That's why we are making the decision for the best interest of the EPF members. If we don't make that decision, as you argue, then they will be subject to 30% tax. If not, then they will be worse than what's going to be the any other solution, because it's now become country law. No one can ask Monetary Board to take an illegal decision. This has become a law. So you challenge it. No one has accepted. It's only your view. So we respect your view, but still it has been not accepted by all three judiciary, legislative, and executive. Now it's a law. So it's not that it's not a law. The 30% taxation has not been passed. You know that. It will be. That's why. You know what the Parliament is going to do before the Parliament does it. That's why we say it's not law yet. It's not law yet. So you should not mislead the public. Don't once again mislead the public. No. 30% taxation is not law yet. So even today you can decide and tell. Even today you can say you're not going to. Even today you can say September 11th is the final date. Even today you can say we will not subject the EPF to DDR. But you want the Parliament to pass 30% taxation. So then you can come and say. If you say not to participate, then you are asking us to make EPF members liable 30% No, tax. 30% tax. 30% tax has not been passed by Parliament yet. Unless you are saying you know what the Parliament is going to do. Unless you are telling me today this is not that you know. Last Sunday, Monetary Board has no authority to tell the Parliament we participate or not. You told before September 11th. Before September 11th, you have to take a decision. No, whether you are participating in the DDR or not. We will take a decision only after tax law. If that so is now enacted. You don't know that today. No, you don't know that today. No, whether elect is going to. Supreme Court may have said it's not. It can. Made it very clear. Supreme Court has made it clear, but it has not gone to Parliament. Also made the statement. Unless you know what the Parliament is going to do, in which case then there is no separation of powers in this country. Supreme Court is not. They are not passing laws.
they just like Yeah, they just approved the law. Parliament has to pass the law. How are and you saying today? they are not looking if How are you telling the today? Parliament system, that's a different How story. are you telling today what the Parliament is going to pass tomorrow? No, that's why we say only Parliament is passed, this is law, then we will participate. That's why we are not participating yet. Who created this proposal, sir? You did, right? මේ පොලිසි තීරණ ඔක්කොම ගත්තේ ප්‍රතිපත්තිමය තීරණ ගත්තේ ආණ්ඩුව ඔබතුමන්ලත් ඇතුළත් ටැක්සේෂන් එක මේ සියල්ල තාක්ෂණික තීන්දුව අරගෙන දැන් ඔබතුමා කියන එක හරි එක විදිහකට මොකද ඔබතුමාට චරිත දෙකක් තියෙනවා මෙතන එක චරිතයක් විදිහට ඇවිල්ලා මෙතන කතා කරන්න පුළුවන් වෙන රෝල් එකක් නියෝජනය කරමින් සහ ඒ අතරම මේ පොලිසි ඩිසිෂන් ගන්නෙත් මහ බැංකුව ඇතුළත් ඒ නිසා අපිට පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕන මේ තීරණ මහ බැංකුව ගන්න තීරණ වෙනයි රජයේ මුදල් අමාත්‍ය ගන්න තීරණ වෙනයි පාර්ලිමේන්තුව කැබිනට් එක පාර්ලිමේන්තුව ගන්න තීරණ වෙනයි. එතකොට මෙතනදී මහ බැංකුව මේක යෝජනාවක් විදිහට මේකට සහභාගී වුණේ හේතුව EPF එක සමාජිකයන් ආරක්ෂා කිරීම වෙනුවෙන් සහ බැංකු පද්ධතියේ රෙගුලේටර් විදිහට ආරක්ෂා කිරීම වෙනුවෙන් සහ රජයේ ණය නියුක්ත විදිහට අපිට නීතියෙන් අපිට තියෙන යම්කිසි වගකීමක්. ඒතර වගකීම් තුනක් තියෙනවා. වගකීම් තුන වෙනුවෙන් කොහොමද මේ තුන් දෙනාගේම ඒ තියෙන සීලුම රටේ සීලුම ජනතාවගේ රටේ පත් කරවන්නේ බුදුදහම හැම ආරක්ෂාව වෙනුවෙන් අපි යම්කිසි යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. ඒතර යෝජනාව අපි කරන්නේ යෝජනාවක් විතරයි. ඒක කැබිනට් එක අනුමත කරලා පාර්ලිමේන්තුවේ පාස් කරලා අධිකරණය පිළි අරගෙන ඒක දැන් නීතියක් බවට පත් වෙන්න යන්නේ. අවසාන ප්‍රතිඵල තමයි ඊළඟ මේ ටැක්ස් නීතිය. එතකොට ඒක පත් වුණාට පස්සේ ඒක යෝජනාවක් ඕන කෙනෙක් යෝජනා තවත් යෝජනා රසක් ඉදිරිපත් කරන්නේ පාර්ලිමේන්තුවත් යෝජනා රසක් ඉදිරිපත් කරනවා. නමුත් අවසානයේදී රටේ නීති සම්පාදනය කිරීමේ ක්‍රමවේදය තුළ පාර්ලිමේන්තුව සම්මත කළා. ඔබතුමා ඒ අනුව ඒ ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒතකොට ඒ යටතේ දැනට තියෙන ඒ යෝජනාව සලකා බැලීමෙන් මම කියන්නේ යෝජනාව සලකා බැලීමේදී මේක තමයි රටේ GPF සමාජිකයන් ඇතුළු රටේ මහ ජනතාවගේ මුළු රටේ ජනතාවගේ තැන්පත් සහ සීදන ආරක්ෂා කරන තියෙන මේක හොඳම යෝජනාවක්. මීට වැඩිය වෙන යෝජනාවක් වෙන කෙනෙක් ගෙනල්ලත් නැහැ. ගෙනාවොත් ඒක මීට වැඩිය බරපතල අර්බුදයකට පත් වෙන දෙයක්. යෝජනාව පිළි අරගෙන හැමෝම අනුමත කරලා තියෙනවා. ඒතර වෙන යෝජනාවක් තියෙනවා. ඔබතුමාට ඒ යෝජනාව පාර්ලිමේන්තුව අනුමත කරගත්තොත් ඒක අපි නීතියෙන් බැලලා ක්‍රියාත්මක කරනවා. නෑ ඔබතුමාට මේ කාරණා ටික මම හිතන්නේ පැහැදිලිව ඉදිරිපත් කරන්න ඕනේ. මම හිතන්නේ අපේ ප්‍රධාන අරමුණක් මේ සාකච්ඡාවේ ඒක. මොකද මෙතන සම්පූර්ණයෙන්ම සිද්ධ වෙන්නේ අතිශය ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාවලියක් මේ EPF එකට කේන්ද්‍ර කරගන්න එක මේ DDR. ඊට පස්සේ ඔබතුමාලා 30% tax එකක් ගෙනවා මේ බලහත්කාරයක් මේක මම මේක එක්ස්ප්ලেইন කරගන්න. මේක එක්ස්ප්ලেইন කරන්න දෙන්නේ අපි මේක විකල්ප යෝජනා අපි බොහොම පැහැදිලිව ඉදිරිපත් කරනවා. මේ EPF එකෙන් ඔබතුමන්ලා සේව් කරගන්න හදන්න මේ GDP එකෙන් 0.05 තව අවුරුදු 16කට ඊට වඩා කීප ගුණයක් ප්‍රතිලාභ තියෙන EPF එකට අත තියන්න නැතුව බොහොම මේ ලේසියෙන් අපි DDR එකට පක්ෂයි. නමුත් මේ EPF එකෙන් මේ අය කරගන්න මුදල වගේ කීප ගුණයක් මේ ඊට වඩා මේ බොහොම ප්‍රතිලාභ ලබා දෙන මේ ක්‍රමවේද තියෙනවා රාජ්‍ය ණය බර අඩු කරගන්න. ඒවා කරන්නේ නැතුව මෙතන මොකද්ද කරන්නේ මේ සම්පූර්ණ බර මේ විශ්‍රාමික යන්න ඉන්න මේ රටේ වැඩ කරන ජනතාවට තමයි මේක මේ ඔළුවට අතහැරලා තියෙන්නේ. මේක ඇවිල්ලා සම්පූර්ණයෙන්ම ප්‍රජාතන්ත්‍ර විරෝධී වැරද්දක්. එතකොට ඒකට වග කියන්න ඕනේ මේ මහ බැංකුවේ ඉන්න හැම සේවකයාම. මේක ඉදිරිපත් කරපු වගකීතු හැම එක්කෙනාම අපි ඒක ඉදිරිපත් කරන්න මොනවාද ඔල්ටර්නේටිව්ස් කියන එක. දැන් බොහොම නෙපොටින් අපි ඔල්ටර්නේටිව් විරෝධී කියන කතාව සම්පූර්ණ ඒක මොකද ඒක ප්‍රජාතන්ත්‍ර විරෝධී කියන්නේ ඒක පාර්ලිමේන්තුවේ ගියාට පස්සේ ඒක අපි ඒක ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍ර දෙකක්. ඒක නෙමෙයි මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ. ඒක සංකල්පයක් ඒක අදහසක්. ඒක දැනගන්න මුලින්ම. එතකොට අපි බොහොම පැහැදිලිව කියනවා පළවෙනිම කාරණේ විදියට දැන් ඉන්ලන්ඩ් රෙවෙනියු එකෙන් කෝපා කමිටුවට වාර්තා කරා 2022 අවසානයේදී පැහැර හරපු බදු වල වටිනාකම විතරක් රුපියල් බිලියන 904ක් කියන එක. පොඩ්ඩක් මොනවා මුලින්ම කියන්නේ. ඒතකොට ඕක මෙතෙන්ට අදාළ නැහැ. ඇයි මොකද? ඒක මොකද? මේක අහුම්කන්ද පුරුදු වෙන්න ඕනේ අහුම්කන්ද. මේක අහුම්කන්ද. ඔබතුමා අහුම්කන් දෙන්න පොඩ්ඩක් පුරුදු වෙන්න. ඕල්ටර්නේටිව් ගැන කතා කරා. අපිට අදහස් අනේ ඔබතුමා අහුම්කන් දෙන්න පුරුදු වෙන්න. අපිට අදහස් ඉදිරිපත් කරන්න දෙන්න. ඔබතුමා අහුම්කන් දෙන්න. ඔබතුමා අහුම්කන් දීලා කතා කරන්නේ. අනුෂ නෑ ඔබතුමා අහුම්කන් දෙන්නකෝ. මේක අදාළයි. ඒක බැංකු මහ බැංකුවක තියෙන්නේ. ඒක මේ අපිට අදාළ අපි මේකට ඒක බොහොම අදහස් කතාවක්. මොකද ඔය රාජ්‍ය කරන වැඩ අපිට දැන් ඔබතුමා බලාපොරොත්තු වෙන්නේ ඔබතුමා විකල්ප ඉල්ලුවනේ. මේ යෝජනාවට අපි කැමති හරි අකමැති හරි කියලා සාකච්ඡාවක් ඒක ඔබතුමාලා දැනගන්න ඕන රාජ්‍යයට සාකච්ඡා කරලා නෑ පොඩ්ඩක් ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේ කරුණු රාජ්‍යයට ඉදිරිපත් කරන්න. නෑ මම ඔබතුමාට කියන්නේ මෙන්න මේ කරුණු මේ ඉතිසල පාර්ලිමේන්තුවේ හැමතැනම කතා කරලා තියෙනවා. නෑ චුට්ටක්
පොඩි අවස්ථාවක් දෙන්න මේ මහ බැංකුවට අදාළ නැති දේවල් වලට අපිට වක් කියන්න බෑ. නෑ අපිට නෑ මහ බැංකුවට ඔබතුමා ඇවිල්ලා කතා කරන්නේ අපිට අදාළ නැති දේවල් ගැන. සාකච්ඡාවට ආවේ මහ බැංකුවට අදාළ සාධාරණීකරණ එක වෙන්න නෙමෙයි. නෑ නෑ. විරුද්ධ වෙන්නත් නිකන් නෙමෙයි. අනේ අපිට අපි ආස්වාද දුන්නේ මේක මහ බැංකුවට අදාළ දේවල් සාකච්ඡා කරන නිසා වෙන කාටවත් අදාළ දේවල් සාකච්ඡා කරන්න දෙන්න කතා කරලා තේරුම් නැහැ. අදාළ ඔහුට වෙන කප්පාදුව නොකිරීමට මහ බැංකුව අධිපතිවරයා වතින් ඉහළට අදාළ කරුණු පාලකයව දැනුවත් කිරීම. ඔය කරුණ ජනතාව හැමෝම දැනුවත් කරලා තියෙන දේවල් නේ. ඒක වෙන අධිකාරියක්. මහ බැංකුව විසිනුත් ඔය කරුණ දැනුවත් දෙනවා අතර. කියලා තමයි මේ මැයි 9 අරගලා ආවේ. එහෙම හිතන්න එපා. මේ සේවිං එක ගන්න මේක කරන්න අවශ්‍ය පොඩ්ඩක්. ඕගොල්ලෝ පොඩ්ඩක් ඉන්න. මට නෙවෙයි. ඒක නේ රජයට ප්‍රකාශ. ඔබතුමා පොඩ්ඩක් ඕගොල්ලෝ කියන්න ඕනේ. ඒක ඔබතුමාගේ වගකීම. ඕගොල්ලෝ ඔබතුමා පොඩි වෙලා අනේ වෙලාව නාස්ති නොකර දනුෂ් මම මේ සාකච්ඡාවට අවස්ථාව ගන්න. ඔබතුමා මේ ප්ලීස් වෙලාව නාස්ති නොකර අපිට යම් වෙලාවක් කතා කරන්න දීලා ඔබතුමා පිළිතුරු දෙන්න. කතා කරන්න දීලා පොඩ්ඩක් පිළිතුරු දෙන්න. කතා කරන්න දීලා පිළිතුරු දෙන්න. ඒකවල අදාළ දේවල් සාකච්ඡා කරන්නේ එහෙම නෙමෙයි. නෑ නෑ. මේ මහ බැංකුවට අදාළ දේවල් වලට අපිට වක් කියන්න බෑ. මේක ඕගොල්ලෝ මහ බැංකුවට yes ඕගොල්ලෝ ප්‍රතිව්‍යුහගත කරන්නේ රාජ්‍ය ණය. එතකොට රාජ්‍ය ණය වලට අදාළ දේවල් තමයි අපි කතා කරන්නේ. ඕගොල්ලෝ EPF එක මුවාවෙන් කරන්නේ රාජ්‍ය ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ. එතකොට අපි කතා කරන්නේ රාජ්‍ය ණය ප්‍රතිව්‍යුහගත කරන්නට අදාළ කාරණා. සේවකත්ව අරමුදු සම්බන්ධයෙන් කතා කරන්නේ. ඒක සම්බන්ධයෙන් කතා කරන්නේ. ඒක තමයි. එතකොට ඒකට රජයේ ණය පරිහානිය මොකද්ද? රජයේ ටැක්ස් අපි කතා කරන්නේ. රජයේ බදු පැහැර අරපු ගෑම ගැන කතා කරනකොට ඒක අපිට කිසිම අවබෝධයක් නැහැ. ඔයගොල්ලෝ නෑ ප්‍රජාතන්ත්‍රවාදීව අපිට කතා කරන්න අයිතියක් තියෙනවා. අපිට කතා කරන්න තියෙනවා මේක අයිති. ඔබතුමාට අහුම්කම් දෙන්න සවන් දෙන්න පුරුදු වෙන්න ඉස්සෙල්ලා. මේක ඉගෙන ගන්න. මේ මූලික වැරද්දක් සිද්ධ වෙනවා. මම මේක පොඩ්ඩක් චුට්ටක් මේක මාක් කරා. ඒ කියන්නේ දැන් ඔබතුමා මෙතන දැන් මම කියන්නේ මේ අදහස් දැන් ඔබතුමා සාකච්ඡාව ආරම්භෙදි කිව්වා විනාඩි 15ක් අපිට දෙනවා කියලා මූලික අදහස් දැක්වීමක් කරන්න. නෑ ඔබතුමා දැන් මම හිතන්නේ නෑ මම කියන්නේ ඔබතුමා ඉහළ නිලධාරියෙක් විදිහට චුට්ටක් ඒ ප්‍රජාතන්ත්‍රවාදීක ආරක්ෂා කරන්න. පොඩ්ඩක් මම කියන ගහන්නේ මුලින්ම සාකච්ඡා පටන් ගන්නකොටම පැහැදිලිව ප්‍රකාශ කරා මේ ඇවිල්ලා තියෙන සේවක අධිකාරියම නියෝජනය කරලා මම සාකච්ඡා දුන්නේ. ඒතකොට මේක සාකච්ඡාව මූලික අරමුණ කරගන්නේ සේවක අධිකාරිය මුදලේ සම්බන්ධයෙන් කටයුතු වලට. එතනින් පිට ප්‍රතිපද සම්බන්ධයෙන් මම සාකච්ඡා කරන ඒක මගේ වකීම මහ බැංකුවේ වකීම වුණේ ඒක අධිකාරිය වෙන කෙනෙක්. ඒතකොට ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න මෙතන නෙවෙයි අවස්ථාව. ඒක මම කියන්නේ. ඒ සම්බන්ධයෙන් සාකච්ඡා තියෙනවා ඔබතුමාලා අදහස් ප්‍රකාශ කරන්නේ මේ කාලේ නාස්ති කරනවා විතරයි. ඒ කියන්නේ කිසිම අදහසක් ප්‍රකාශ කරන්නේ නැහැ. මොකද ඒක අපි අධිකාරියේ බලතල නෙවෙයි. මෙතනින් පිට තියෙන දෙයක්. ඒ නිසා ඒ අවශ්‍ය තැනට ගිහිල්ලා ඔබතුමාලා ඒ අදහස් ප්‍රකාශ කළේ විරෝධී ප්‍රකාශ අපේ කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන අපි අවස්ථාව දුන්නේ සේවක අරමුදේ සමාජිකයන් වෙනුවෙන්. අපි කස්ටෝඩියන් විදියට ඔබතුමාට ඒ ප්‍රශ්න තියෙනවා ඒගොල්ලෝ සාකච්ඡා කරලා ඒ ගැන ඕනද සේවක අරමුදේ පිට ඔබතුමා විකල්ප ඉදිරිපත් කරන්නේ කොහොනේ? ඔබතුමාට තේරෙයි මේ කතා කරාම තේරෙයි. මේක නොගෙන කරන්න දේවල් ඇහුවනේ. අන්න ඒක තමයි මේ කියන්නේ. සේවක අරමුදේ සම්බන්ධයෙන් කරන්නේ. සේවක අරමුදේ කපන්න නැතුව කරන්න දේ තමයි කියන්නේ. හොඳයි ඔබතුමා මේක අහගන්න. හරි එතකොට